දේශක ලක්ෂිත විතානගේ ගුරු මහතාට අපේ දරුවන් දැනුවත් කරන ලෙස ලක්ෂිත සර් ඔව් සුබ දැසනක් හැමෝටම ඒ වගේම සුබ ස්ක්‍රීන් එකේ පේන්නේ නැහැනේ දීක්ෂණ මල්ලි පොඩ්ඩක් लक्ष्य सर स्पॉटलाइट करेगा හැමෝටම සුබ දවසක් සුබ උදෑසනක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම සුබ ලෝක ළමා දිනයක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අවසර ඉල්ලනවා මුලින්ම අපේ විදුහල්පතිතුමියගෙනුත් ගෞතම ස්වාමින් වහන්සේලාගෙනුත් ආචාර්ය මණ්ඩලිනුත් මගේ ආදරණීය ගුරුවරයා වෙන අපේ තිලක් සර්ගෙනුත් බුද්ධි සර්ගෙනුත් අවසර ඉල්ලනවා. ඉතින් අද මම බලාපොරොත්තු වෙන්නේ මට ආරාධනාවක් ලැබුණා ලෝක ළමා දිනය වෙනුවෙන් අපේ මේ කනංක ඉස්කෝලේ පෙරකුම්බා විද්‍යාලයේ දරුවෝ වෙනුවෙන් ආරාධිත දේශනයක් පවත්වන්න කියලා. ඉතින් මේක මට ටිකක් අලුත් අත්දැකීමක්. මගේ ජීවිතේ මට අලුත් අත්දැකීමක්. ඉතින් මම කල්පනා කරා මොකක්ද අපේ දරුවෝ වෙනුවෙන් කියන්න කියලා. මට චුට්ටක් කියන්න අපිත් එක්ක මේ වෙලාවේ සම්බන්ධ වෙලා ඉන්න දරුවෝ මාව හොඳට ඇහෙනව නේද? මාව පේනව නේද පුතේ? ඔයාලට chat කරන්න පුළුවන්. මම හිතන්නේ කතා කරන්නත් පුළුවන් මාත් එක්ක. පේනවනේ? හරි. ඉතින් මෙහෙම මේ ආරාධනාව ලැබුණ වෙලාවේ ඉඳන් මම කල්පනා කරේ මොනවද ඔයාලා වෙනුවෙන් අද කියන්නේ. මොකද 6 වසර, 7 වසර, 8 වසර මම හිතන්නේ ඊට කුඩා පන්තිවල දරුවෝත් ඉන්නවා 11 වසර දක්වා. දරුවෝ මේ මොහොතේ මාත් එක්ක නැත්තම් මේ වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා කියලා මම විශ්වාස කරනවා. ඉතින් මේ හැම දරුවෙකුටම තේරෙන්න බොහොම ලස්සන කතාවක් කියන්න නැත්තම් බොහොම ලස්සන කතන්දරයක් කියලා දෙන්න මට හිතුණා. right? හරි. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාලට මෙන්න මෙහෙම දෙයක්. ඔයාලා අඳුරනව නේද මෙයාව? මේ කවුද පුතේ? කොටියෙක්. ඊළඟට තව එක්කෙනෙක් පෙන්නන්නම්. මේ කවුද? right. දැන් කොටියෙක් ඉන්නවා මේ පැත්තෙන් මුවෙක් ඉන්නවා මේ පැත්තෙන් කොටියෙක් ඉන්නවා නේ. right. මට කියන්න මේ දෙන්නගෙන් වඩා ශක්තිමත් කවුද? මේ දෙන්නගෙන් වඩා වේගවත් කවුද? කොටියා. ශක්තිමත්. වේගවත්. එහෙම නේද? ඔව්. බොහොම වේගවත් බොහොම ශක්තිමත් සත්වයෙක් විදියට අපි අඳුනගෙන තියෙන්නේ කොටියාව. මොකද හැමදාම අපි දැකලා තියෙන දේ අපි අහලා තියෙන දේ පුතේ මුවා හැමදාම කොටියට ගොදුරක් වෙනවා නේ වනාන්තරයේදී මුවා කොටියගේ ගොදුරක් බවට පත් වෙන කතන්දරේ තමයි අපි හැමදාම අහලා තියෙන්නේ. හැබැයි අද මම ඔයාලට කියලා දෙන්නේ මම මේක අන්තර්ජාලයේ ඇසුරෙන් උපුටාගත් කතාවක්. ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ පුතේ ඇත්තටම මෙන්න මේ කොටියගේ ගොදුරක් බවට පත් වෙන මුවා ඇයි හැමදාම කොටියගේ ගොදුරක් බවට පත් වෙන්නේ? එයාට කොටියගේ ගොදුරක් බවට පත් නොවී ඉන්න බැරිද? ඉතින් අද දවසේ තේමාව අලුත් හුස්මක් ගන්නු කියන මේ තේමාව යටතේ මට හිතුණා මේ ඔන්ලයින් කරණයත් එක්ක මේ කොරෝනා වසංගතය පැතිරිච්ච මේ කොරෝනා වසංගතයත් එක්ක පාසල් සාමාන්‍ය පාසල් ජීවිතය සහ සාමාන්‍ය ජන ජීවිතයෙන් ඔයාලා ඈත් වෙලා ඔන්ලයින් කරණයත් එක්ක සම්බන්ධ වෙලා ටිකක් වෙනස් විදිහේ අත්දැකීම් එක්ක පහුගිය කාල පකවණුව ගත කරා. මම අහුවොත් ඔයාලගෙන් ඔන්ලයින් ඉගෙන ගන්න එක සාර්ථකද? ඔන්ලයින් අධ්‍යාපනය සාර්ථකද? එහෙම නැත්නම් මේ කාලය තුල ඔයාලගේ අධ්‍යාපනය කඩා වැටුණද කියලා ඔයාලා නිකම් කෙලින්ම මට දෙන උත්තරේ තමයි පහුගිය වකවානුව තුල ඔයාලගේ අධ්‍යාපනයට ලොකු බලපෑමක් එල්ල වුණා කියන එක. අන්න ඒ මානසිකත්වය යන්නේ මතය වෙනස් කරන්න මම අද උත්සාහ කරනවා ඔයාලගේ මේ අපිට මේ ලැබිලා තියෙන්නේ අපේ ජීවිතේ තවත් එක් අවස්ථාවක් කියලා පෙන්වලා දෙන්න මම උත්සාහ කරනවා. ඒකින්ද හොඳට අහගන්න මොකද්ද මේ කොටියාගේ මුවාගේ කතාව. ඔයා දන්නවද? ඔයාලට Google එකේ නැත්නම් ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලන්න පුළුවන් කොටියෙකුට දුවන්න පුළුවන් උපරිම වේගය කොච්චරද කියලා.
ඔයා විශ්වාස කරන එකක් නෑ. කොටියෙකුට දුවන්න පුළුවන් පැයට කිලෝමීටර් 45ක් 65ක් විතර වේගයකින්. කොටියෙකුට දුවන්න පුළුවන්. මම මෙතනින් පොඩ්ඩක් මේ ලියා ගන්නම් ඔයාලට පේන්න. පැයට කිලෝමීටර් 45ක් 65ක් විතර වේගයකින් කොටියෙකුට දුවන්න පුළුවන්. මුවෙකුට කොච්චර වේගෙන් දුවන්න පුළුවන් ඇද්ද ඔයාලා හිතන විදියට පුතේ? ඔයාලා දන්නවද? සාමාන්‍යයෙන් කැලේ ඉන්න තිත් මුවෙකුට පුළුවන් පැයට කිලෝමීටර් 75ක් පැයට කිලෝමීටර් 80ක් විතර වේගෙන් දුවන්න. දැන් ඔයාලට ප්‍රශ්නයක් මතුවෙනවා ඇති. මේ තරම් වේගෙන් දුවන්න පුළුවන් මුවා ඇයි හැමදාම කොටියාගේ ගොදුරක් වෙන්නේ කියලා? මේ තරම් වේගෙන් දුවන්න පුළුවන් මුවායි හැමදාම කොටියාගේ ගොදුරක් වෙන්නේ කියලා. අපි දැකපු අහපු දේවල් අනුව අපි හිතාගෙන හිටියේ කොටියා තමයි ශක්තිමත්, කොටියා තමයි වේගෙන්ම දුවන්න පුළුවන්. එතකොට කොටියා ඒ හින්දා මුවාව අල්ල ගන්නවා, මුවාව ආහාරයට ගන්නවා කියලා. නෑ. හැබැයි ඇත්ත යථාර්ථය, ඇත්ත කතාව මුවාට පුළුවන් කොටියට වඩා වැඩි වේගකින් දුවන්න. හැබැයි මුවා ඕක දන්නේ නෑ පුතේ. මුවා ඕක දන්නේ නෑ. මුවා දන්නේ නෑ මුවාට දුවන්න පුළුවන් වේගය කොටියාගේ වේගයට වඩා වැඩි කියන එක. ඒ කියන්නේ තමන්ගේ ශක්තිය තමන් හඳුනගෙන නැහැ. තමන්ගේ ශක්තියින් හඳුනා නොගැනීම තුල තමයි පුතේ අපි ගොඩක් වෙලාවට අපේ ජීවිතේ යම් යම් තරඟ වලින් යම් යම් විභාග වලින් පරාජය ලබන්නේ. මොකද අපි මනස තුල සිතුවිල්ලක් හදා ගන්නවා අපිට වඩා අනිත් කෙනා දක්ෂ ඇති. අපිට වඩා අනිත් කෙනා දක්ෂයෙක්, විශිෂ්ටයෙක්, එයා වේගවත්. ඒ වගේ සිතුවිලි අපි හදා ගන්නවා අපි හැම තරඟයකටම මුහුණ දෙද්දී. අන්න ඒක තමයි පුතේ අපි මානසිකව පරාජය වෙනවා කියලා කියන්නේ. කිසිම වෙලාවක කිසිදු විටක තමන්ට වඩා තවත් කෙනෙක් විශිෂ්ටයි කියලා සිතන්න එපා. මොකද තමන් විශිෂ්ටයි කියලා හිතන, තමන් දක්ෂයි කියලා හිතන ඒ සිතුවිල්ලම තමන් ජයග්‍රහණය කරා ගෙන යනවා. ඉතින් මේ කොටියාගේ මුවාගේ කතාව මම මෙතෙන්ට ගත්තේ කොටියෙක් මුවෙකුට දැන් ඔයා දැකලා ඇති මුවෙක් කියලා කියන්නේ හැම වෙලාවෙම විමිසිලිවත්ව ඉන්න සත්ත්වෙක් නේ. හැබැයි කොටියා එහෙම නෑ. එයා යාගේ පාඩුවේ ජොලියේ නිදාගෙන මේ නිදහසේ ඉන්න සත්ත්වෙක්. ඇහෙනව නේද පුතේ මං කියන එක? ඔයාලට මං කියන එක ඇහෙනව නේද? හා හරි. ඉතින් මුවා හිතනවා කොටියට බෑ මේ කොටිය තමන්ට වඩා දක්ෂයි කියලා හිතනවා. මුවා හිතනවා කොටිය තමන්ට වඩා දක්ෂයි. කොටියෙක් දැක්කත් මුවා පරාජය බාරගෙන ඉවරයි. ඔයා දැකලා ඇති මුවා තනකොළ කන වෙලාවට එහෙම එයා හැමතිස්සෙම ඉස්සිලා බලනවා මේ කොටියෙක් එනවද නැත්නම් සතුරෙක් එනවද කියන එක එයා බල ඉන්නේ. එයා සතුරෙක් ඇහෙන්නේ නැද්ද? දැන් ඇහෙනව නේද? දැන් ඇහෙනව නේද පුතේ? ඇහෙනවා මාව පේන්නේ නැහැ නේ. හරි. රයිට් දැන් හරිනේ. ඉතින් මං කියකේ ඉඳියේ මුවා කියලා කියන්නේ ගොඩක් විමසිලිමත් සත්වයෙක්. එයා බලාගෙන ඉඳිද්දී එයා ආහාර ගනිද්දි වගේ කවුරු හරි කොටියෙක් හරි එයාගේ විලෝපිකයෙක්, ඒ කියන්නේ යාව දැහ ගන්න එන සතෙක් දැක්ක ගමන්ම මුවා තමන්ගේ ජීවිතේ අර පරාජය බාරගෙන ඉවරයි. හරි. එයා පරදිනවා කියලා, එයා දැන් මැරෙනවා, එයා අරයාගේ ගොදුරක් වෙනවා කියන සිතුවිල්ල එයා ඇති කරගෙන ඉවරයි. ඉතින් එයා දුවන්නෙම පස්ස බල බල. මුවා දුවන්නෙම පස්ස බල බල. එතකොට පස්ස බල බල දුවන, ඒ කියන්නේ තමන්ව අල්ලගන්න එන, තමන්ව දැහ ගන්න එන කෙනා තමන් දැන් මේ මොහොතේ අල්ලගනි, මේ මොහොතේ මේ මොහොතේ තමන්ව අල්ලගනි කියන සිතුවිල්ලෙන්ම තමයි මුවා දුවන්න පටන් ගන්න. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට හැමදාම කොටියාගේ ගොදුරක් බවට මුවාපත් වෙනවා. ඉතින් මෙන්න මේ වගේ තමයි පුතේ අපිට මේ පහුගිය කාලේ මේ වසර එකහමාරක් දෙකකට ආසන්න කාලයක් පුරා අපි මුහුණ දුන්න කොවිඩ් වසංගතය. සාමාන්‍ය සාම්ප්‍රදායික ජීවිතයකට හුරු වෙලා ඉඳපු අපි මේ අභියෝගය අපේ ජීවිතයට එද්දිම අපි හිතුවේ සාමාන්‍ය පාසල් ගමනින් පාසල් අධ්‍යාපනයෙන් ඈත් වෙද්දිම අපි හිතුනේ අපිට අපේ අධ්‍යාපනය කඩා වැටුණා කියලා. හැබැයි අපේ ගුරු බවතුන්, පාසල් ගුරු බවතුන් දැවැන්ත උත්සාහයක නියැලුණා අන්තර්ජාලය හරහා, ඔන්ලයින් කරණය හරහා ඔයාලට අධ්‍යාපනය ලබා දෙන්න. හැබැයි අපි අපේ අර සිතුවිල්ල හින්දාම
අපි මේක හරියන්නේ අපිට බෑ කියන සිතුවිල්ල හින්දාම පුතේ ගොඩක් වෙලාවට අපේ ගොඩක් දරුවෝ අපේ අධ්‍යාපනය අඩාල කරගත්තා. ඉතින් අලුත් හුස්මක් ගනිමු කියන අද වැඩසටහනේ මම ඔයාලට කියලා දෙන්න හදන්නේ, මේ කියන්න උත්සාහ කරන්නේ අපි කිසිම දෙයක් ඍණාත්මකව දකින්න නරකයි. අපි කිසිම දෙයක් බෑ කියන සිතුවිල්ලෙන් දකින්න නරකයි. අපි දෙයක් බෑ කියන සිතුවිල්ලෙන් දකින්න තාක් අපිට ඒ දේ බෑ. අපි කවුරු හරි තව කෙනෙකුට මනසින් පරාජය වෙලා නම්, ඔයාට වඩා දක්ෂයෙක් ගැන හිතනවා නම්, ඔයාට වඩා විශිෂ්ටයෙක් ගැන හිතනවා නම් මගේ පුතේ, ඔයාට කවදාවත් විශිෂ්ටයෙක් වෙන්න බෑ. එහෙනම් ඔයා පළමු සිතුවිල්ල ඔයා තුල ඇති කරගන්න ඕන, ඔයා කවදා හරි විශිෂ්ටයෙක් වෙනවා, ඔයා කවදා හරි දක්ෂයෙක් වෙනවා කියන දැවැන්ත සිතුවිල්ල Taman තුර පළමුව ඇති කරගන්න ඕන. අන්නේ සිතුවිල්ල මත තමයි පුතේ අපි ජයග්‍රහණය කරා යන්න පටන් ගන්නෙ. ඉතින් පළවෙනි දේ අද දවසේ මම ඔයාලට අලුත් සිතුවිල්ලක් විදියට දෙනවා. පළවෙනි දේ Taman විශිෂ්ටයෙක් විදියට මනසින් Tamanව දකින්න පටන් ගන්න. ඒ වගේම Taman දක්ෂයෙක් විදියට මනසින් Tamanව දකින්න පටන් ගන්න. මුවෙක් වගේ දකින්නකොටම තව කෙනෙකුට ජයග්‍රහණය බාර දීලා Taman පරාජය බාර ගන්න හදන්න එපා. වෙනත් කෙනෙක් ජයග්‍රාහකයෙක් කළා, වෙනත් කෙනෙක් විශිෂ්ටයෙක් කරලා Taman මනසින් පරාජිතයෙක් වෙන්න උත්සාහ කරන්න එපා. එතකොට අර මම කියපු කොටියගේ මුවාගේ කතාවේදී වගේ ඔයා නිකම්ම මනසින් පරාජය වෙලා ඉවරයි. එහෙනම් දැන් ඔයාලට පැහැදිලි ඇති කොටියට වඩා ගොඩක් වේගවත් වෙච්ච මුවා පරාජය වෙන්නේ හැමදාම මුවා Tamanගේ ශක්තියින් හඳුනා නොගැනීම කියලා. එහෙම නේද? එහෙනම් අද ඔයාගේ අද ජීවිතයේ අද දවස තුල ඔයාගේ අනාගත ජීවිතයේ පළවෙනි සිතුවිල්ල බවට පත් කරගන්න ඔයා විශිෂ්ටයෙක් කියන දේ. ඊළඟට මම කියන්න හදන්නේ මෙන්න මෙයා ගැන. ඔයාලා අඳුරනවද මෙයාව? කොබලන් මෙයාව අඳුරන අය? අඳුරනවද? අඳුරන අය ඉන්නවද? නෑ. ඇමරිකාවේ කෙනෙක් කියලා පේනවා. තව සුද්දියෙක් කියලා පේනවනේ. පොඩි ගෑනු ළමයෙක් කියලාත් පේනවා. ඔයාට ගගනගාමියෙක් කො හොඳ උත්තරයක්. රයිට් මං කියලා දෙන්නම් කවුද කියලා. මේ ඉන්නේ ඇලිසා කාසන් කියන තරුණිය. ඔයා දන්නවද මෙයාගේ වයස මේ වෙනකොට වයස අවුරුදු 15ක් විතර වගේ වෙන්නේ. ඔයා දන්නවද පුතේ මේ වෙනකොට අඟහරු ලෝකේ ජනාවාස හැදීමේ දැවැන්ත ව්‍යාපෘතියක ලෝකය නිරත වෙනවා. විශේෂයෙන් ඇමරිකාවේ ධනවතුන් සහ NASA සංවිධානය එකතු වෙලා අඟහරු ලෝකයේ තුල ජනාවාස ඉදිකිරීමේ දැවැන්ත මෙහෙයුමක මේ වෙනකොට නිරත වෙනවා. ඔයා දන්නවද පුතේ තවත් අවුරුද්දකින් හෝ දෙකකින් අඟහරු මත පය තබන පළමු ජීවියා බවට පත් වෙන්නේ මේ ඇලිසා කාසන් බව. ඉතින් බොහොම ලාබාල වයසේ ඉන්න තරුණියක්, පාසල් වයසේ ඉන්න තරුණියක්, අපේ ලංකාවේදී නම් 11 වසරේ විතරනේ ඉන්න තරුණියක්, ශිෂ්‍යාවක් අඟහරු ලෝකෙට යන්න, අඟහරු ලෝකෙට පය තබන පළමු ජීවියා බවට පත් වෙන්න සුදුසුකම් ලැබලා පුහුණු වීම කරනවා. ඉතින් හිතන්න ඔයාට පුළුවන් ද පුතේ තනියම ඔයාගේ ගෙදර ඉඳලා අසල්වැසි ගෙදරකට රැට තනියම යන්න? බයයි නේද පුතේ? ඉතින් හිතන්න තනියම පෘථුවියේ ඉඳලා වෙනත් ග්‍රහලෝකෙට යන්න තරම් දැවැන්ත සිතුවිල්ලක් Taman තුල ඇති කරගත්, Taman තුල දැවැන්ත මානසිකත්වයක් ඇති කරගත් තරුණියක් ගැන. ඉතින් පුතේ මං ඇලිසා කාසන් ගැන ඔයාලට කියන්න හිතුවේ. ඇලිසා කාසන් කියලා කියන්නේ අඟහරු මත පය තබන පළමු ජීවියා. ඉතින් මෙයා මේ වෙනකොට NASA ආයතනය හරහා අඟහරු මත පය තබන්න නැත්නම් අඟහරු වල ජනාවාස ලිහි කිරීමේ පළමු ව්‍යාපෘතිය සඳහා සහභාගී වෙන්න මේ වෙනකොට සූදානමින් ඉන්නවා. ඉතින් මම මෙයා ගැන ඔයාලට කිව්වේ, මේ කෙනා ගැන ඔයාලට පෙන්නුවේ අපි තවම මනසින් ගොඩක් පහළ මට්ටමක අපේ සිතුවිලි වලින් සමහර වෙලාවට අපි සිතුවිලි වලින් තවම ගොඩක් අපි බයයි. අපි සිතුවිලි වලින් ගොඩක් බයයි. ඉතින් මම මේ දේවල් ඔයාලට කිව්වේ පුතේ පළවෙනි දේ අපි සිතුවිලි වලින් ශක්තිමත් වෙන්න ඕන. අපි සිතුවිලි වලින් ශක්තිමත් වීම තමයි අපිට යම්කිසි අභියෝගයක් ජය ගන්න, අපිට යම්කිසි ජයග්‍රහණයක් කරා යන්න තියෙන පළවෙනි දේ. පළවෙනි පියවර. හරි. ඉතින් ඒ වගේ අද දවසේ, අද ලෝක ළමා දිනය දවසේ, අද දවසේ ඔයාගේ ජීවිතේ පළවෙනි දේ කරගන්න, තමන් විදිය දකින විදිය වෙනස් කරගන්න. තමන් ගැන හිතන විදිය වෙනස් කරගන්න. ඒ වගේම තමන්ගේ ජීවිතේ අලුත් හුස්මක් ගන්න දවස බවට ඔයාට අද දවස පත් කරගන්න පුළුවන් නම්
අද දවසේ ඔයාගේ ජීවිතේ වෙනස් කරන දවස බවට පත් කරගන්න පුළුවන් නම් ඒක මං හිතනවා ඔයාට උදා වෙච්ච හොඳම දවස අද 2021 10 වෙනි මාසේ පළවෙනිදා එහෙම නැත්නම් ඔක්තෝබර් පළවෙනිදා ලෝක ළමා දිනය වේවි කියලා. ඉතින් සූදානම්ද තමන් ගැන දකින විදිය වෙනස් කරගන්න. කෝ බලන්න තමන් විදිය ගැන දකින විදිය, තමන් ගැන හිතන විදිය වෙනස් කරගන්න කැමති. නැත්නම් අනාගතේ ලොකු දේවල් කරන්න, පුංචි සිතුවිලි වලින් බැහැර වෙලා ලොකු සිතුවිලි තුල ජීවත් වෙන්න, ලොකු දේවල් වෙනුවෙන් සිහිනමවන්න, ඒ වෙනුවෙන් මහන්සි වෙන්න, ඒ වෙනුවෙන් වැඩ කරන්න, තමන් තුල ආත්ම විශ්වාසයක් ඇති කරගන්න, තමන් තුල ලොකු ශක්තියක් ඇති කරගන්න පුළුවන් කැමති දරුවෝ කවුද? කො කියන්න මට? ඇලිසා කාසන් වගේ කැමති. තව මං ඇහුවොත් ඔයාලගෙන් තව අවුරුදු 10කින් 8කින් විතර ඔයා මොන වගේ කෙනෙක් වෙන්නද කැමැත්තෙන් ඉන්නේ? තව අවුරුදු 8කින්. තව හමුදා නිලධාරියෙක්. තව කවුද? ටීචර් කෙනෙක්. තව ටීචර්ස්ලා ඉන්නවා, ડોක්ටර්ස්ලා ඉන්නවා, ලෝයර්ස්ලා ඉන්නවා, ගුවන් සේවිකාවෝ ඉන්නවා. තව අඟහරු ලෝකෙට යන්න ආස, ගගනගාමියෙක් වෙන්න ආස, කැබින් ක්‍රූ කෙනෙක් වෙන්න ආසයි. තව ඉංජිනේර් කෙනෙක් වෙන්න ආසයි ඉන්නව නේද? රයිට්. ඔයාලා හැමෝම ඔය සිතුවිල්ල ඇති කරගත්තේ පුතේ තවත් කෙනෙක් දිහා බලලා නේද? ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න ආස නම් ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න ඕන කියලා සිතුවිල්ල ඇති කරගත්තේ තවත් ડોක්ටර් කෙනෙක් දිහා බලලා. ඔයා ගුවන් නියමුවෙක් වෙන්න ආස නම් ඔයා ගුවන් නියමුවෙක් වෙන්න ආසකව ඇති කරගත්තේ තවත් කෙනෙක් දිහා බලලා. හැබැයි ඔයාට පුළුවන් නම් තමන්ගේම අනන්‍ය වූ සිහිනයක් ගැන හිතන්න. තමන් වෙන්න. දැන් ඇලිසා කාසන් උදාහරණයකට ගත්තාම ඇලිසා කාසන් කියලා කියන්නේ අඟහරු ලෝකෙට යන්න හීන දැකපු පළවෙනි කෙනා. එතකොට එයාගේම අනන්‍යතාවයක් දැක්කා. එයාගේම හීනයක් දැක්කා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් විදියට අද අපි ඇලිසා කාසන් ගැන කතා කරනවා. අපි මේ දවස්වල අපේ ලංකාවෙන් බිහිවෙච්ච බොහොම අග්‍රගණයේ ගායිකාවක් ගැන කතා කරනවා. කවුද පුතේ? යොහානි ගැන. එහෙම නේද? යොහානි කියලා කියන්නේ ලංකාවෙන් බිහි වෙලා ජාත්‍යන්තර ජයග්‍රහණය කරපු දක්ෂ ගායිකාවක්. ඊයේ මං හිතන්නේ ඊයේ දිනේ ලංකාවේ කෙනෙක් පිටරටක ගිහිල්ලා පවත්වපු ප්‍රථම ප්‍රසංගය ඉන්දියාවේ පැවැත්වුණා. අපේ ළමයෙක් ගිහිල්ලා අපේ දරුවෙක් ගිහිල්ලා වෙන රටක වේදිකාවක් මත ලක්ෂ සංඛ්‍යාත ජනකායක් මැද සින්දු කිව්වා. එයා වෙනුවෙන් ලක්ෂ සංඛ්‍යාත ජනකායක් එකතු වෙලා හිටියා. ඉතින් අන්න ඒ වගේ තමන්ගෙම වෙච්ච අනන්‍ය වූ තමන් වෙලා තව කෙනෙක් දිහා බලාගෙන යන ගමනක් නැතුව තමන් විදියටම අනාගතේ දිනන්න හීනයක් දැකලා තමන් විදියට තමන්ගේ ලෝකයක් ගොඩනගන්න හීනයක් දැකලා ඒ වෙනුවෙන් මහන්සි වෙලා කැප වෙන්න පුළුවන් නම් මං හිතනවා වෙන කෙනෙක් දිහා බලාගෙන වෙන කෙනෙක් වගේ වෙන්න හිතනවට වඩා එදාට ඔයාගේ නම මේ ලෝකෙම කතා කරන චරිතයක් බවට, ඔයාගේ නම ලෝකෙම කතා කරන පුද්ගලයෙක් බවට පත් වේවි. එහෙම වෙන්න ආසයි නේද? එහෙම වෙන්න ආසයි නේද? ඔව් සර්. ඉතින් එහෙනම් අද දවසේ ඔයාලට අද දවසේ මට වෙන් වෙච්ච කාලය තුල ඔයාලා වෙනුවෙන් අදහස් දක්වන්න මට ලැබුණු කාලය තුල මම හිතනවා ඔයාලා දැකලා තියෙන ලෝකෙට එහා ඔයාගේ වටා හදාගත්තු සීමාවට එහා එතනින් එහා ලෝකයක් දකින්න, එතනින් එහා ලෝකෙක විනිවිද දකින්න ඔයාට අවස්ථාව ලැබෙයි කියලා. ඉතින් මේ ඔන්ලයින් කරණයත් එක්ක ඔයාගේ අතට ජංගම දුරකථනයක් ලැබිලා තියෙනවා, අන්තර්ජාලය ලැබිලා තියෙනවා. අපි මේ මොහොතේ මුණ ගැහෙන්නේ අන්තර්ජාලය හරහා, තාක්ෂණය හරහා. පුතේ බලන්න ලෝකේ ගොඩක් ලස්සන රටවල් තියෙනවා. සර්ච් කරලා බලන්න ලෝකේ ලස්සන රටවල්. මොනවද ලෝකේ ලස්සන රටවල්? beautiful countries මොනවද? beautiful streets නගර මොනවද? මේව සර්ච් කරලා බලන්න. හිතවිල්ලක් තියාගන්න දවසක මුළු ලෝකෙම තියෙන ලස්සනම තැන්වල සංචාරය කරනවා කියලා.
මේ ලස්සන බලන්න, ඔයාගේ ඇස් දෙකෙන් මේ ලෝකේ තියෙන ලස්සන දකින්න, ලෝකෙ පුරා ඇවිදිනවා කියලා බලවත් සිතුවිලි, දැවැන්ත සිතුවිලි වා තුළ ඇති කරගන්න. අපි ඉපදිලා ඉන්නේ පුංචි දූපතක. ලෝකේ ගෝලේ ගත්තාම ඩොට් එකක් විතර පුංචි දූපතක. මේකත් මුහුදෙන් වට වෙලා තියෙන්නේ. ඉතින් අපි මෙතනින් එහා ලෝකේ ගැන ගොඩක් වෙලාවට දකින්නේ නැහැ. අපි මෙතනින් එහා ලෝකේ ගැන අහන්නේ නැහැ. ඉතින් ඒකින්ද ඔයාට මේ ඔන්ලයින් කරණයත් එක්ක කොරෝනා හින්දා ලොකු අවස්ථාවක් ජීවිතේ ලැබිලා තියෙනවා. ඔයාට මෙතනින් එහා ලෝකේ දකින්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඉතින් ඒක මම හිතනවා ඔයාට ලැබිච්ච ලොකු අවස්ථාවක්. තමන්ගේ ජීවිතයේ ඉලක්කයන් වෙනස් කරගන්න, උපන් රටට ආදරය කරන්න, උපන් රට රකින්න, හැබැයි ලෝකෙ දකින්න. ඉතින් අද දවසේ මම ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා. ඔයාට අලුත් දෙයක් පෙන්නනවා. තමන් අර මුවෙක් වගේ තව කෙනෙකුට දෙවෙනි වෙච්ච, තව කෙනෙකුට වඩා තමන් දුබලයයි හිතන මානසිකත්වයෙන් මිදිලා තමන් මේ ලෝකේ ඉන්න ගොඩක් ශක්තිමත් කෙනෙක්. තමන් තමයි ශක්තිමත්ම කෙනා. තමන් තමයි පන්තියේ ඉන්න දක්ෂයා. තමන් තමයි හොඳම කෙනා කියලා හිතලා තමන් ගැන දැවැන්ත සිතුවිල්ලක්, දැවැන්ත ආකල්පයක් ඇති කරගෙන තමන්ගේ අනාගතය ගැන ලොකු බලාපොරොත්තු, ලොකු හීන ප්‍රතිබැඳගෙන ඒ වෙනුවෙන් කැපකිරීම කරන, ඒ වෙනුවෙන් මහන්සි වෙන, වැඩ කරන කෙනෙක් බවට පත් වෙන්න. අනිත් කෙනා යාළුවා පාඩම් කරන්නේ දවසට පැය 2-3ක් නම් ඔයා උත්සාහ කරන්න පැය 4-5ක් වැඩ කරන්න. මොකද අපි කරන කැපකිරීම ප්‍රමාණය මත, අපි කරන වැඩ ප්‍රමාණය මත තමයි පුතේ අපේ ජීවිතයේ ජයග්‍රහණය කොතරම් ලොකු ජයග්‍රහණයක්ද කියන එක තීරණය වෙන්නේ. ඉතින් ඒකින්ද අද දවසේ මම ඔයාලට සිතුවිල්ලක් විදියට දෙනවා. තමන් මුවෙක් විදියට දකින්න නැතුව, තමන්ගේ විශිෂ්ටත්වය හඳුනගෙන, තමන්ගේ ශක්තියින් හඳුනගෙන, තමන්ගේ විශිෂ්ටත්වය හඳුනගෙන, තමන්ගේ ඉලක්කය වෙනුවෙන් මහන්සි වෙන, වැඩ කරන වසරක් බවට අතින් පසුව ලබන ඔක්තෝබර් 1 වෙනිදා, ඒ කියන්නේ ඊළඟ ලෝක ළමා දිනේ එළවෙන දවස වෙද්දී අද ඉන්න තමන්ට වඩා ගොඩක් ඉදිරියට ගිහිපු, ගොඩක් ලෝකේ දැකපු, තමන්ගේ අනාගතය ගැන ගොඩක් ලොකු සැලසුම් හදාගත්තු කෙනෙක් බවට පත් වෙන්න ඔයාට වාසනාව, ශක්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් මම සමුගන්නවා හැමෝගෙම. අපි මුණ ගැහිමු ආයෙත් දවසක මේ විදියටම. ඉතින් නැවතත් කරන්න තියෙන එකම ඉල්ලීම තමන් විශිෂ්ටයෙක් විදියට දකින්න උත්සාහ කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්. ආයුබෝවන් සර්. අලුතින් හුස්ම ගන්න ඕනේ පළවෙනි හුස්ම ඔබතුමා ගන්න කියලා මම හිතනවා. තාමම ලස්සනම සහ සංවේදී විදිහට දරුවන්ගේ කතා බහ කරලා බලාපොරොත්තු වුණාට වඩා විශිෂ්ටද. ඉතින් ඇත්තටම හසිත ගොඩාක්ම ස්තුතියි අනාගත ඉරිපැටන් බාරගෙන මහාවිද්‍යාලයේ ඉන්නේ ඔබතුමා ආදේශමය කැපකරගෙන ඉතාම හොඳ වැඩසටහනක් ඉදිරිපත් කිරීම පිළිබඳව අනිවාර්යයෙන්ම මේ අවස්ථාවේදී අපි